හැලෝ බොයිස්, ඉතින් ඔන්න දැන් අද අරන් ආවේ ලෙවල් ඩෙවිල් කියන ගේම් එක. ඉතින් අපි නම් අද ප්ලේ කරලා බලමු එහෙනම්. මේ වගේ එකක් තමයි තියෙන්නේ බොයිස්, අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ගත්ත ගමන් මනාගත්තා වගේ. ආ මේක පනින්න තියෙන බොයිස්, අපි පැනලා එහෙනම් යමු දැන්. මේකෙත් එහෙම ඇත්තේ බොයිස්. යස්. මේක ඊට වඩා ලේසි වගේ නේද බොයිස්? නෑ ඒක මං ඉල්ලා කරගන්න. මේක බොයිස් හිතෙන තරම්ම ලේසිත් නෑ. මේ ගේම් එක ඔය ප්ලේ කරලා බලන්න ප්ලේ ස්ටෝර් එකේදී ලෙවල් ඩෙවිල් කියලා. ඔය ප්ලේ කරලා බලන්න බොයිස්. හරි ඒකෙන් නම් මං පැනගත්තා. දැන් ඊළඟ එක බොයිස් අපි දැන් ඒ වගේ දේවල් වෙනවා. ඉතින් අපිත් මනුස්සයෝ ඒගොල්ලොත් මනුස්සයෝ නේද? හරි හරි ඉතින් එකපාර බැහැනේ ඉතින් ඕනම කෙනෙකුට. දැන් ඒක අයින් වුණා නේ බොයිස්. මොන ඈ යකෝ ආචා ගන්න. අන්න යකෝ ඒක පයින් එන්නේ. අන්න එම පයින් තමයි එන්නේ නේ බොයිස්. ඒක අයියෝ අමතක වුණා බොයිස්. පයින් අමතක වුණා කියනකෝ. පැන්නා. මේකෙනම පැන්න මේක නැති වුණා. මේකට මෙහෙම වෙලා අන්න හරි. දැක්කනේ බොයිස් අපිට ඕවා ඊසි. ආ ආ යකෝ ඒක යනවද? මං දන්නේ නැහැනේ යනවයි කියලා. අන බොයිස්. හරි පැන්න ගමන් මනා ගත්තා. හරි. ආ ඈ ඈ ඈ හරි යන්තම් ගියා බොයිස්. නෑ කියයි කියලා. අන්තිමට කොහොම හරි ගියානේ. ගෝ බොයිස්. ඉතින් බොයිස් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න එහෙනම්. තවත් මේ ලෙවල් ඩෙවිල් ගේම් ගේන්න ඕන නම් ඉස්සරහට කියන්න. මං ඒ ගේමුත් ගේන්නම් ලෙවල් ඩෙවිල් එකේ වෙන ලෙවල්. හරි බොයිස් ඔහොම තමයි අපිට සුළු වැරදි වෙනවා. හරි. කලින් එහාට ගියේ නෑ බොයිස්. හරි ට්‍රෝල් කරලා ගියා. එහාට යන්නේ නේ එතකොට බොයිස්. මං හිතුවේ නෑ එහාට යයි කියලා. යස් කොහොම හරි ගියා බොයිස්. යන්තම් කොහොම බොහොම අර ලොකු ගේමක් දෙන්න මේ ආවේ බොයිස්. මේ පයින්නත් බයයි බොයිස් නැත්තම් මොනවා කියන්න බෑ. මං කිව්වා මේ පයින්නම් බයයි කියලා බොයිස්. හරි යන්තම්. හරි බොයිස්. මෙතන එකක් එනවා. මං කිව්වා හරියට හරි. දැක්කේ ගැම්ම කොහමද බොයිස්? එහෙනම් බොයිස් ඔයගොල්ලෝ මගේ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න. අද මේක මම ලෙවල් කතා කරලා නෑ. ලෙවල් දෙකක් විතර වගේ ඉවර කරන්නම් බොයිස්. වැඩිය බෑ මේක වැඩි ගැහුවොත් පිස්සු වටනවා වගේ බොයිස්. දැන්ට මගේ කොච්චර මේ වෙලාද කියලා. හරි. හරි. මොන අයියෝ මේක මම අප්ලෝඩ් කරනකොට සාමාන්‍ය ගොඩක් වෙලා යන්නේ නෑ. අද රෙකෝඩ් කරොත් හෙට වෙද්දි වගේ මම අප්ලෝඩ් කරන ගොඩක් වෙලාවට බලනවා බොයිස්. ඒ නිසා දිගට මේ චැනල් එක දිගටම මේ වගේ ගේමින් වීඩියෝ ඒවි. ගොඩක් ලෙවල් ඩෙවිල් වගේ තමයි. ඔයාලා පේනවා ඇති මේ බොයිස් මේ ඊතලයක් තියෙන්නේ. ඒ ඊතලේ තියෙන ලෙවල් එක තමයි අපි දැන් ඉන්නේ. අපි දැන් ගේම් බලමු. මේක ඔෆ්ලයින් ගේම් එක බොයිස්. ඔයාලා පේනවා ඇති මේක ඔෆ්ලයින්. ඔෆ්ලයින් ගේම් එක. හා ඒකෙන් ටෙලිපෝට් වෙනවා නේද? ආ! ඒ ඒකෙන් ටෙලිපෝට් වෙලා එතෙන්ට එනවා. ඒ වුණාට කොහොම හරි බොයිස් අර අනිත් එකට පැන ගන්නවා. අයියෝ තව පොඩ්ඩක් මෙහාට පැනලා ඉවරයි නේ බොයිස්. හරි බොයිස්. ටෙලිපෝට් යස් යස් ඔය මොනවද බ්‍රෝ අපිට? ලෙවල් ඩෙවිල් කියන්නේ ආ ඉතින් හා මට හිතුණා ඔක යද්දිම මේ අතන මේ වේවි කියලා. ඉතින් මෙතන හරියට එන පයින් බොයිස්. හරි බොයිස්. ඇයි අමතක වුණා බොයිස්, එක අමතක වුණා ඇත්තටම. මේක යනවා මෙතෙන්ට. මේ ඔය හොඳ සවුන්ඩ් ඉෆෙක්ට් ටිකක් නම් තියෙනවා. මේක මෙහාට යනවා. හරි බොයිස්, මොනවද බ්‍රෝ අපිට? එහෙනම් බොයිස් අපි සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන් බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට යන්නේ කොහොමද මං? ආ මෙතන මේකෙන් මෙතන බැන බැන ඈ ඈ ආයි ගියා. ඒක එහෙමද කරලා තියෙන්නේ නේද? මේක මෙහාට ගියා. දැන් මෙතෙන් කැඩුනා එතන. Oh shit. අයියෝ මට අපේ මනම කරදරයක් අප්පා. හරි. Yes boys. අපි වැඩේ නම් කරා. මේවා පාස් කරන අපිට යන්න බැරිද? බෑ. නේද? බෑ. ඒවල කොහේ සාමාන්‍ය කැඩෙන බලමු ආපහු ගිහිල්ලා. එක දිගටම යන්න නැතුව. දැන් කැඩෙන්නේ නෑ. ආ නෑ ඒකත් කැඩෙනවනේ. ඒකත් කැඩෙනවා බොයිස්. 3යි 4යි 5යි 6යි 6යි මාත් කැඩෙනවා. ඒ කියන්නේ 7 වෙනි එක බොයිස්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි අන්න හරියයි. ඒ කියන්නේ 7 වෙනි එක අපි ටක් ගාලා එහාට යන්නේ නැතුව ඉන්න ඕන බොයිස්. 2යි 3යි 4යි 5යි 6යි. අයියෝ. 2යි 3යි 4යි 5යි 6යි. 6 වෙනි එක අපි ඔහොම එමු බොයිස්. නවත්තන්න දැන් යමු බොයිස්. ඔය තියෙන්නේ බොයිස් අපිට කරන්න බැරි දෙයක් නෑ. ඒ SL Gaming boy boys. ඔයගොල්ලෝ අලුත් නම් මගේ චැනල් එකට දැන්ම සබ් කරලා දාන්න. ආ එතනට යනවා. ඒකෙන් කොහොම හරි බේරෙන්න ඕන බොයිස්. ආ ඕන බොයිස් අනිත් එක පේන්න ඕන. අයියෝ අමතක වෙනවා නේ. හරි. ආ මගුලක්ද? ආ ඔය ආ අන්තිම මේකට පැන්න මේකට පැන්න මේකෙන් මේකට පැන්න. ඒ නූලෙන් ගියේ බං ඒක. අයියෝ ෂැට්. Oh shit ඉවරයි බොයිස්. එපා වෙනවා මේක. මේ තරහ යන කෙනෙක්ට නම් දෙන්න එපා බොයිස්. අනිවාර්යෙන් ෆෝන් එක පොළොවේ ගහනවා. මට දැන්ම මැවිලා පේනවා බොයිස් ඒක. මට මතක වුණා බොයිස් ඒකට බලන්න මේකට. ඔයගොල්ලෝ දන්නවද දැන් වාඩන් ප්ලේස්, වාඩන් ප්ලේස් කෙනෙක් කෙනා දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 30ක්වත් 30කට ආසන්න සංඛ්‍යාවක් තියෙන්නේ. ඔයගොල්ලෝ එයාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න. ඒ එයාගේ සුපිරි ගේමින් ටිකක් තියෙනවා බොයිස්. මම මේ ගැන කතා කරන්නේ නෑ බොයිස්. ආපහු මේකේ මගෙන් ඉල්ලුවා නම් කමක් නෑ ඉතින් බොයිස්. ඉල්ලුවට ප්‍රවේශම ඉල්ලන්න. හැබැයි මේක ලෙවල් අප් මෙන්න මේ අවසාන නම් මට එච්චර බැරි වෙයි බොයිස්. අද මම මේ ඊතලේ තියෙන ඒ ලෙවල් එකයි ඊට පස්සේ ලෙවල් එකයි වෙනකන් විතරයි මේ ගේම් එක ගහන්නේ. ඔයගොල්ලොත් එක්ක ඊට පස්සේ අයියෝ ඒක ලොකු වෙනවද බං? මේක මොකද වෙන්නේ? පොඩි වෙනව නේද බං? ඈ ඈ යකෝ. හරි හරි. කො මෙහෙ ගියා. ටක් ගාලා දුවගෙන ගියා. මේ කිව්වා පොඩි වුණා. ටක් ගාලා ගියා. ඔය ඔව් බොයිස්. ඔව් මට මොනවද බොයිස්? ඊ ඔව්. ඒ ගැන අපි කතා නොකරමු. යකෝ. හරි යස් බොයිස්. ඒ කුරු මිනිහෙක් වගේ බොයිස්. අනේ මහන්සි වෙලා ගත්ත එක. නේ කෑවනේ ඉතින්. ඈ යකෝ ඒ කියන්නේ ටක් ගාලා යන්න ඕනේ ඒකට. මේ ලෙවල් ඩෙවිල් ගැන දැන් අර පිස්සුවක් වෙලා තියෙන බොයිස් මේ දවස්වල. ඒ මාත් මේ ගේම් ප්ලේ එකම තෝරගත්තා. හැබැයි ඉතින් මේක ලෙවල් නම් ලේසියෙන් ගහලා ඉවරයක් කරන්න හරි අමාරුයි බොයිස්. ඒක අපි වෙනවා දෙන බොයිස් ටක් ගාලා දුවගෙන යන්න. මට හිතෙන්නේ බොයිස් මට මෙතනින් එහාට ඒක ටච් කරලා යන්න ඕන බොයිස්, නැත්තම් බෑ. එහෙම තමයි කරන්න තියෙන්නේ බොයිස්. ඉපානේ මෝ. ඒ කියනවනේ බොයිස් මොන මගුලක්ද? ඒක දන්නවා නම් බොයිස් කමෙන්ට් එකක් දාන්න මේකෙන් කොහොමද යන්නේ කියලා බොයිස්. ඉතින් මට මෙතනින් එහාට ගේන්න බැරි වෙයි මේ ලෙවල් ඩෙවිල් ගේම්. දැක්ක ඒක ලොක් වෙනවනේ. අපි මෙහෙම වැඩක් කරමු බොයිස්. අතන මොකද තියෙන්නේ එතකොට? අනිත් පැත්තට යන්න ඕන. එහෙම මට නිකන් හිතෙන්නේ එහෙමයි බොයිස්. ගේම් බලමුකෝ අපි. හරියට හරි. හරියට හරි මං කිව්වේ ඒ පැත්තට යන්න ඕන බොයිස්, නැත්තම් යන්න බෑ. මතක වෙනවා මම මගේ චැනල් එක SL Gaming Boy channel එක සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ටච් කරලා කමෙන්ට් එකක් දාන්න. මොකද ඉතින් ඊළඟට ලෙවල් ඩෙවිල් එකේ ඊළඟ වීඩියෝ ඊළඟ ගේම් එකත් ගේන්නද? ඒක ගැන පොඩ්ඩක් මං ඊළඟ ලෙවල් එකත් ගේන්නම් ලෙවල් ඩෙවිල් එකේ. ලෙවල් ඩෙවිල් එක ඔය හිතනට සෑහෙන අමාරු. PC තියෙන කට්ටිය දන්න බොහොම අමාරුවෙන් තමයි ඒකේ එන්ඩ් එක නම් යන්නේ. එන්ඩ් එක පට්ටම අමාරුයි බොයිස්. කියන්නේ බොයිස් දැන් මේක මං පට්ටම අමාරුයිනේ. කවුද දන්නවද මේ ලෙවල් ඩෙවිල් එක හදපු එක්කෙනා? දන්නවනම් පහළෙන් කමෙන්ට් එකක් දාන්න. අපි දැන් බලමු බොයිස් ඊළඟ ලෙවල් එක. ආ ආ ආ ආ ඒ ඒ බලයන් බලයන් ඒ ඒ ඒ මූලෙන් යකෝ මම මේ වෙනම දාන හිටියේ. ඩිංගට මේ වෙලා. ඈ දැන් මොකද වෙන්නේ? ආච්චිට හරි. මොකද ඒක? මට මට යමුකෝ. අන්න එහෙම බොයිස් දැක්කා. මොනවද බ්‍රෝ අපිට? ඔයගොල්ලෝ කැමති නම් වාඩන් ප්ලේස් එක SL Gaming Bro එනවට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මල්ටිප්ලේයර් ගේම් එක. ඔයගොල්ලෝ දන්නවද එතකොට මේක ලෙවල් ඩෙවිල් එක මල්ටිප්ලේයර් දන්න තියෙන දන්නවනම් කමෙන්ට් එකක් දාන්න. මම මල්ටිප්ලේයර් මේක මල්ටිප්ලේයර් යන්නේ කොහොමද මං දන්නේ නෑ බොයිස්. අපි යන්. මෙතනින් එකයි, මෙතනින් එකයි. පෑන්න ඉවරයි. අයියෝ බොයිස්. මේව නේද? යකෝ මොන මගුලද යකෝ? කවුද බොයිස් මේක හැදුවේ? පැනෙන්නෙත් නෑ මගුල රෙද්ද. අපි බලමුකෝ. හරි. ඒ දොරටුව අතන තියෙන්නේ. අපි දැන් ගිහින් බලමු. ඈ යකෝ අන්තිම මොහොතේ බලහන්කෝ. උන් එනවා. මේ පස්සෙන් මේ උලාවනේ. ඈ. උඩ තියෙන්නේ මොකද්ද කියලා ඊත කොටු කොටු මගේ. දන්නවනම් පහළින් කමෙන්ට් එකක් දාන්න බොයිස්, මොකද්ද කියලා මම නම් දන්නේ නෑ. යන්තම් පැනගත්තා බොයිස්, යන්තම්. යස් යස්. ඈ මං කිව්වේ ඒක මොකක් හරි වෙයි කියලා. දොරවල් පැනලා යන දේ මං හිතුවා ඒ පිටවීම දොරටුව කියලා මං හිතුවා. අයියෝ ඒක වැඩි වුණා බොයිස්. ඒ කියන්නේ ටිකක් අමාරුයි බොයිස්. ලෙවල් ගේම් පට්ට අමාරු. අන්තිමට ඕක මේ දොර බොයිස් මං කිව්වේ. ඒ ඒ යකෝ ඒ ඉවරනේ බොයිස් අමාරු. අන්තිම දොරට ආවම දුවගෙන යන්න ඕන බොයිස්. ඒ කලබල වෙන්න නරකයි නේද බොයිස්? අනේ. මට මං මේ ලෙවල් එකේ නවත්තනවා බොයිස්. මොකද මේ එච්චර ලොකු ගේම් ප්ලේ ඔයගොල්ලන්ට කම්මැලි වෙයි බොයිස්. මේකේ ඊළඟ ලෙවල් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම ඊළඟ ලෙවල් එකක් කියනවා බොයිස්. ලෙවල් එකේ. බලමු බොයිස් අපි ගිහිල්ලා මේක මොකක් කරන්න තියෙයිද? දොරටු අරකට යනවා බොයිස්. පොඩි සැකයකුත් තියෙනවා. මෙහෙම යන එක නම් එච්චර හොඳ නෑ. අනිවාර්යෙන් කොහේ හරි කටු උලක් ඔය වගේ එකක් ඇති. එක පාට මතුවේවි බොයිස්. මං කිව්වේ කොහේ හරි අනිවාර්යෙන් මතුවේවි කියලා. පුළුවන් තරම් ඉක්මනට යන්න ඕන බොයිස්. හයි ස්පීඩ් දාගෙන අපි යමු, ජෙට් පැක් දාගෙන. මේ හරිය විතර කටු වල එන්නේ මේ දොරටුව ගාවින් විතර. මං කිව්වේ ඒක නැවතුණා. මං හිතුවේ තව එහාට යයි කියලා. ඉක්මනට යමු බොයිස්. යන් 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 යන්. ඒක එක්ක යන්න දෙමුද බොයිස් දොරටුවට? දොරටුව ගිහින් නැවතේවිනේ. කලබල නැතුව යමු බොයිස්. අපි කලබල වෙන්න නරකයි මේ ගේම් ප්ලේ එකේදී. අපි යන පැන ඒ මං හිතුවේ දොරටුව එහෙම ඉවරයි කියලා. ඔයාලා විශ්වාස කරන බොයිස් මේ ගේම් ප්ලේ එකේ හැම දෙයක්ම ලේසි වෙන්නේ නෑ, අමාරුයි. මං මේ ලෙවල් එකෙන් අදට නවත්තනවා බොයිස්. මොකද නැත්නම් ඔයගොල්ලන්ට කම්පා වේවි. ඒ මට ඒක පැන ගන්න බැරි වුණානේ. දැන් නම් පයින්නක පයින් ඒ ඒ අයියෝ වැටුණානේ. මම මේ තමයි මේ අන්න එතන ඉන්න මම බොයිස්. දැන් නම් අහන එක. ඒත් බැරි වෙයි. ඔය එන්න බොයිස් මම බලන්න උඩ 2 3 4 5 එක හරි ගෙන බොයිස්. 1 2 3 4 5 6 6 බොයිස් හරි හරි. හයේදි තමයි වැටෙන්නේ. ඒ කියන්නේ අපි සූදානම් වෙලා ඉන්න පයින්. හරි ඔය ගැන බොයිස් එකයි ගැම්ම. අනේ ඒක පොඩි ටෙක්නික්ස් ඈ ටෙක්නික් යූස් කරන්න ඕන බොයිස්. ටෙක්නික් යූස් කරන්න. දැක්කනේ ඔය ඊසි ප්‍රෝ අපිට. මෙන්න මේ එහා මම ඊළඟට පහු කරන් ආවා බොයිස්. ඉතින් බොයිස් අදට ඔච්චරයි වීඩියෝ එක. වීඩියෝ එක හොඳ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අපි අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් බොයිස් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා..